තෙමෙනවා. අයිබෝවන් වාසනාව මොකද එන්නේ වැස්සනේපා අපි දැන් වැඩ ඉවරලා මේ සෙට් වෙලා vlog එකක් කරමු කියලා දැන් ඔන්න දෙන්නත් එක්ක කතා කරලා පොඩ්ඩක් එළියට බහින්න ඇතුවා වැස්ස වලාවක දෙයියන්ගෙන් පොඩ්ඩක් අවුල් වගේ බාධාවක් එල්ලලා තියෙනවා මොකද කරන්නේ ඒත් යන්නේ රවුමක් අපි ආවෙන්නේ දික් කරන්න දෙන්නේ බලමු අපි මේ නිකන් වැස්සේ රවුමක් දාලා ඉතින් ආතල් එකටත් එක්ක අද නිකන් මේ රැන්ඩම් දවසක් අපේ ජීවිතේ बाकेट सलून दोरेंगा මේ කෑවෙත් නෑ බන්තම බඩගින්නක් තියෙනවා ඉතින් ඇත්තටම මේ අද මේ අපි ඇත්තටම රැන්ඩම් නිකන් මේ සිරාවටම අපි vlog එකක් කරමු කියලා හිතාගත්ත කිසිම අයිඩියා එකක් ආවේ නෑ උදේට කිසිම එතරම් නෑ මේ දවස් ටිකේ පට්ට දැන් බිසිනේ මචං ඔව් දැන් බිසි වෙලා ඉඳලා අපිට දැන් කල්පනා කරන්න විදියක් වෙලාවක් නැතුව ඉන්නේ වෙලාවක් නැතුව ඉන්නේ මේ මොකද තුන්වෙනි මාසේ කියන්නේ සාමාන්‍යයෙන් ජපානයේ ඕනම ජොබ් එකකට බිසි මාසය තුන්වෙනි මාසෙදී හැම මේ සෑහෙන ඉතින් බිසි මුළු ජපානයේ ඉතින් අපිට හෙල්ලෙන්නවත් බැරි වුණා මේ තුන්වෙනි මාසෙදී ඉතින් දැන් පොඩ්ඩක් මේ ඔළුවට පොඩි නිදහසක් තියෙනවා මේ දවස් ටිකේ ඉතින් ඒක vlog එකක් කරන්න ඕනේ කියලා ඒත් කිසිම අයිඩියා එකක් ආවේ නැහැ හිතට. ඒකයි කේස් එක. ඉතින් මොකද කරන්නේ අපි? අපි මේ දායකාන්‍යම කියන්නේ මේ පැත්තේ මේ මාල් ලස්සනයි. මේ වටපිට ඇවිදිද්දි අපි පොඩ්ඩක් ඇවිදලා බලමු මේ පැත්ත මොන වගේද පේන්නේ කියලා. ඕකේ යන්න එන. මේකද වැඩ කරේ? ඔව් දැන් part time job එකක් කරන්නේ. මොකද්ද? ඒක රෙස්ටුරන්ට්. රෙස්ටුරන්ට් එකක්? නෑ. ඔව් යන්න ගන්න. ඒකට යන්න දැන් ඒකට රිසර්වේෂන් දාන්න ඕනේ බං දැන් කොරෝනා ඉඳ ගොඩක් ඉස්සර මචං අන්න ඒව සීන් එකකුත් තියෙනවා ඉස්සර කියන්නේ රිසර්වේෂන් දාන්න ඕන නැතුව යන්න තිබ්බ තැන් වල දැන් රිසර්වේෂන් දාන්න වෙනවා ඔව් බං ඒකයි සීන් එක මොකද කරන්නේ ටෙස්ලා එකක් ඔය මොනවද පෙන්නන්නේ ඈ අත්නේ අර අපි කාලයකට පස්සේ මේ vlog එකක් කරන්නේ මේ ලැජ්ජයි වගේ නිකන් දෙදින්නේ වගේ සීන් එකක් තියෙනවා මාර්ගයේ ලැජ්ජාවක් වගේ මේවා ලැජ්ජාව කියලා නාමයක් මෙයා බියර් එකක් ඈ බියර් බෝ එහෙනම් යමන් අපි යමන් එහෙමනම් ඔව් අපිට පුළුවන් මචං එහෙනම් යන්න तो यार ये मौका තැන් දෙක තුනකට ගියා රෙකෝඩ් කරන්න සිකියුරිටි අයලා කියන සමහර විට රෙකෝඩ් කරන්න ඒක මොකද්ද කිව්වේ රෙකෝඩ් කරන එක හරි නෑ නේද එහෙම අමුතු සීන් එකක් කියන්නේ ඒ කියන්නේ මචං අර වෙන බිල්ඩින්ග්ස් මේ බෑනේ මේ බිල්ඩින්ග්ස් කියන්නේ මේ කඩවල් ඇතුලේ තියෙන ඒවා විතර නෙවෙයි කියන්නේ කඩවල් පිටින් රෙකෝඩ් කරද්දි පොඩ්ඩක් ඉතින් අනම්මනම් කියනවා ඉතින්නේ ඔව් මේ
එයින්ද අපි ඉතින් පුළුවන් තරම් රෙකෝඩ් කරමු ඉතින්. මේ පදන්න මට ඇත්තටම කිව්වොත් නේ මට ලංකාවේ කෑමක් කන්න ආසයි. ලංකාවේ කෑම. ඔව් දැන් අපි ගිය පාර වීඩියෝ එකෙත් නේ ලංකාවේ කෑමක් කන්න ගිය දවස් මේ වීඩියෝ කරා. ඒක නිසා ඇත්තම කිව්වොත් අද ලංකාවේ කෑමක් කන්න ආසයි. ඒත් මේ එන කෑමක් කනවා. මොනවද මං කියන්නේ? ලංකාවේ කෑමක් කන්න ආසයිද? ඉතින් ඒත් දැන් ඉතින් ගිය පාර කෑවනේ. මම බලගෙන කොහෙන්ද ඉවර කරන්න කියලා මම කල්පනා කරා. කොටි බල්ල ඩොග් ගාඩන් එකක් තියෙනවා බා. අය අද මේ සීන් එක කියන්නේ මචං අද වැස්ස නිසා කට්ටිය ඩොග් ගාඩන් ඈ ඩොග් ගාඩන් එක. තනිකර රෙස්ටොරන්ට් තියෙනවා. බල්ලොන් ඇවිද්දවන්නත් තියෙනවා. ඈ බල්ලෝ ඇවිදන්. කොල්ලොන්ට නැති සබ් බල්ලොන්ට බා මේක. අපේට කොහෙද සබ්? පට්ට ලස්සනයි නේ. ආදල්නේ. බයික් එකක් ගත්තා නම් කඩන් යන්න තිබ්බා. එතනින්ද ගමට වත්තේ කියලා. හොදන්නේ. මේ බයික් ගන්නන්නේ වාහන වලට වඩා බා. ඒකනේ බා. මේ කුඩේ අල්ලන් යන්නේ. කුඩේ අල්ලන් තමයි යන්නේ. ස්ටාර්බක්ස් එකක් මෙතන මේ විතර අපි මේ නගරයත් යාපු ස්පොට් එක නේ. ස්ටාර්බක්ස් එකක් තියෙනවා නේ. මොකද කරන්නේ අද? මිනිහාදී ස්ටාර්බක්ස් එකෙන් කන්න දෙයක් නැහැ. ඔව් ඉතින්. අපි නිකන් අද මේ අර නේ ස්ට්‍රීට් view වීඩියෝ එකක් වේසින්න කියන්නේ. එහෙම සීන් නැත. වැස්සනේ බං ඉතින් මොකද කරන්න බෑනේ. අපි නෑ මේ සෙට් එකත් එක්ක කොහේ ඇවිදින්න යනවා කියනවා. එළෝ මචං යම්ම තමයි කියන්නේ. කට්ටිය අපි ඒක තමයි නේ. අද අපි ඒක තමයි කරන්නේ. දැන් මේ ඔයගොල්ලොත් එක පොඩ්ඩක් නිය ඇවිදිනවා අපි. එහෙම ගිහිල්ලා ඔඩොක්ට සිනගත් බං ඉන්නේ. ඒක. දැන් කොරෝනා අමතකයි මිනිස්සුන්ට මට වෙන්නේ නේ. එහෙම සීන් නැත්නම් එපායකො තෙමෙනවා. මොකද කරන්නේ දැන් කන්න? මාව තෙමෙනවා දැන් බා. අපි යමු. එහෙමයි. බජට් කොහමද? බජට් ටවුල්. බජට් ටවුල් ටවුල් කියන්නේ මේ හෙටත් තරහා යන්න දෙනවා යාළුවෙක්ගේ බර්ත්ඩේ එකක් ගිෆ්ට් එකක් ගත්තත් නෑ. සයින් අවුට් සීන් නැත්තේ. ඉස්සලා දිනේ. මේ මෙතනත් තියෙන රෙස්ටොරන්ට් එකක් කොන්න කන්නකෝ. අලපතේ. ෂේප් ඉතින්. මොනවාද මේවා? මෙනු එක තියෙනවා. අලෝහා මේ මොකක්ද? අලෝහා කියන්නේ මොකක්ද? හවායි නේ. මේකේ නම් ඇතුලේ රෙකෝඩ් කරන්න දෙන්නේ නැති වෙයි මං හිතන්නේ. මොනවද කන්නේ? මොනවද කමුද? ෂේප්. ඔලන. ෂේප්. හැබැයි අපිට වීඩියෝ කරන්න දෙන්නේ නැති වෙයි. වීඩියෝ කරන්න. අපි යන්නේ අද මේ රෙස්ටොරන්ට් එකට. අලපතේ බං. බූම්. අපි ආවා. ඇවිල්ලා වාඩි වෙලා ඉන්න පට්ට වයිබ් එකක් තියෙන්නේ. වහිනවයි ආත. කෙල්ලෙක් එක්ක වෙන්න දෙනවා මරු මුත් එක්ක නාවේ. අපි දැන් ඩේට් එකට ඇවිල්ලා කියකෝ. ලස්සනනේ මේ. බඩගින්නට ඌ අදාලා නෑ බං. බලපන් අර ටික ලස්සනයි. ලස්සන නේ. බලන්න මම පෙන්නන්න නෑනේ ඔයගොල්ලන්ට. බැලුවා.
ですね、まずフライドポテト。はい、フライドポテトがお味が3スパイシーで。スパイシーですね。はい、で、ガーリックシュリンプスパイシー1つ。とガーリックシュリンプの、はい、じゃあ単品で。はい。そうです。それと、ピザってこの4種類、この2種類しかないですね。そうですね。この写真のままでサラミとチーズの2種類になってます。チーズ？サラミ？チーズで。チーズで。はい。はい。1つと、あとこれチキン。ガッツァリチキン。はいこれがお肉大体30分ほどでお時間。大丈夫ですよ。大丈夫です。はい。あとなんだっけ、飲み物。あ、飲み物がビール欲しいな。じゃあビールでお願いします。生ビール。生ビールと。はい。ご注文は以上でよろしいでしょうか。以上です。はい、ありがとうございます。お願いします。nama order එක දැම්මේ. නෙමෙයි අපි ඕඩර් එක දැම්මේ. ඕගොල්ලන්ට කම්මැලි ඇති නේ මේ වීඩියෝ එක මම කල්පනා කරේ. ඔව් නේ වාද නිකන් අර ක්ලයිමේට් එකක් පොඩ්ඩක් නෑ අපි ඇත්තටම කිසි ප්ලෑන් එකක් තිබ්බේ නෑ. ඔව් නිකන් අපිට සෙට් වෙලා කතා කරා. මම වීඩියෝ එක බලලා මේ මොන බලියක්ද මේ කියයි හරි මේ ඩේලි නෙමෙයි ඉතින් අපි ඉඳලා ඉట్లా පොඩි හැන්ග් අවුට් එකක වීඩියෝ එකක් දෙන්න. ඇත්තටම කරන්න දෙයක් තිබ්බේ. අපිට වෙලාව තිබෙත් නෑ. ඉතින් අපි මේ වීඩියෝ එකක් කරන්න. ඔව් මේ දවස්වල දැන් කට්ටිය මේක වැඩත් එක්ක ඉස්සෙල්ලා. මේ ඕනකට එපාවට කරනවා වගේත් නෙමෙයි. ඔව්. නෑ නෑ අපි කරන එක ඉතින් ලස්සනට ඇත්තටම කිව්වොත් අපි ගොඩක්ම මේ බලාපොරොත්තු තියෙන්නේ අපි ජපානේ පෙන්නන්න. ඔව්. ඒක තමයි ලොකුම දේ. ජපානේ තියෙන දේවල් කොහොමද මෙහි ලයිෆ් එක කියලා. arigatou දැන්. මොකද හිනාවනේ හැබැයි. බුව දැක්කම hina වෙන්නේ. මේ ටීම් පාට දැක්කම hina වෙනවා නංගිලා. නිකෝල් දැක්කොත් එහෙම මරලා දානවා. අපි යන්න කොෆි පානක් යන්න කොෆි. මම මේ දැන් කාලා හොඳට කාලා ආයි කොෆි බීලා මාරු බඩට ආතල් ඇතිලා. ආතල් චීස් කේක් එකක් ගන්න. චීස් කේක් ඉස්සරහ පීට්සා එක චීස් කාලා. මොකද? ඔව් පීට්සා එක චීස් කාලා. කොලෙස්ටරෝල් එක මම මේ ඩෙසර්ට් එක චීස් කාලා. අමාරුවෙන් කෙට්ටුනේ ආයිත් මාත්‍යයන් ඊට පස්සේ. ඉතින් මාත්‍යයන් කොල්ලෝනා මාත්‍යලා ඉන්නවා ටික. මාත්‍යලා දින්නේ. මාත්‍යලා නේ කෙට්ටු වෙනා. කෙට්ටුලා නේ. Halo, Tep. Hai. ශෑන්ක්ට බාරයි නංගියෝ. Apple nih. Masak. Ore biir頼みたいからさ、どうしようこれ。食べれる？まだ食べれる？リンプ食べたいから食べるね。ビールビールと小麦粉食べれる？あ、いいよ。小麦粉1つ。ソースがオリジナルグレービーソースかテリヤキソースあるんですけど、あ、オリジナルで、はい、もう1つで。はい。ありがとうございます。うまっ。
Aduh, mie kana berang? Balik. Tapi tak? Ya udah. Ya udah. 一番最初に食べた Ada pakai jus. Double meaning sing that now. Malah kata itu. Bagi ibu lihat. Nggak hentai aku Twitter. Ini kayaknya kan kabar dia nanti. Kisah kan mau kan? Bisa Honda. Bisa Honda. ビールでございます Balik ke sini. ガーリックシュリンプはいじゃあお待ちください Ah, はい ඔයාලා forwarding මේ වීඩියෝ එක බලනවා නම් like එකයි නම් ඔයාලා තියෙන්නේ. අලහා ටේබල් ඔයාලන්ට එන්න පුළුවන්. full ආදල් නෙමෙයි. කොනේ? 友達写真撮ってくれたって。え、あんたじゃないのいや、動画撮れなかったね。これ仕事だった。美味しい、一番美味しい。これ仕事じゃん。もうやんないのあれの後。だからえ、ピース頼むの？何あ、すいません。チーズある。なんでチーズのじゃあもう一つはい、ありがとうございますこれ食べないよ Ada mie kamu. Ini ada mie lagi mana? Chicken. Kamu di? まだわからない。だってそれのパーティーするよ。言ってないの？ああ、言ってないよじゃあ、俺昨日言ったね。 5月3日。 5月3日ゴールデンウィーク5月じゃない、あ、5月。 Mental dia apa tuh? Kuinan. Mas. Hello. मैं दाई क्या मामा? आओ, करने का. Virtual dah मुझे. What is अभी काला मेरा call लग गया. आते भी ना. मैं call लग करना. 撮影を盛り上がった Mana kau macam? Yo yo yo. Alex kin. Kadu kana ada mas. あ、そうなの何してるのどこにいんの Ciba. Kolonda boleh gimana nih? Kau download. Oh ini kok. Hah? Maganda? 失礼しますじゃあ今度お待たせしましたお好みでタバスコつけてお召し上がりくださいそれじゃあもう一つはい Oh, ada mah pasti mana? Oh ini ada enak gila ya, apa nanti kak? Enak gila, apa nanti me bolu tipu, untuk apa ini? Yeah. Can you order what? Okay. Eat them. Yeah. Okay. I'll bring them. Huh? Free? Free?
What? Green mango? You know what? I'll buy a yellow one and I'll paint it. Okay. I'll try to get it. Okay, bye. අම්බවන එකත් කොළ පාට කළා. මේ කනවා ඉවරන්නේ මොකද කරන්නේ? මට උඩු ක්‍රිස්පි නෝ අඩෝ පට්ට ක්‍රිස්පි එක නම් දැන් බැලන බියර් ගත්තා පට්ට බියර් එක කළා බියර් එක London swag. අපිට お待たせしました。4種のチーズとくるみのピザです。はい。失礼します。シュリンプどういう方ですか？日本に来た時めっちゃ寒かった？寒い。俺が嫌い。寒いの大好きだもんね。පිට්සා පාට pizza? දවමත් දාන්න. බැස්ස සීතල පොඩි සීතල උත්තරවා. දැන් අර නිදා ගන්න මූඩ් එක ඇවිල්ලා. මට අර රැට නිදා ගන්න අවුලක් තියෙනවා. කොහෙද? හායි කර්ස් එක මම. අර හෙන්ද ගෙවන්න තියෙන්නේ. ටේබල් එකේ සෙන්නඩක් උඩ එන්නත් පුළුවන් කොල්ලයක් එන්නත් පුළුවන් උඩ එකමාරක් වෙන්නත් පුළුවන් සර්විස් චාර්ජ් එක ඔව්නේ හැබැයි ආතල් මේ වගේ පොඩි ආතල්ලක් තියෙනවා හැබැයි කැම පටරායි ඩේට් එකකින් ඔව් ඩේට් එක නෝ පුඩිඩා පාප් එකේ Какие рестораны? Salam kia boleh lagi. Belang boleh sih. Belang pada sini. Masa dia tuh. Boleh begini. බබට දීපන් කාඩ් එකෙන් ගවන්න. උංගා හතරක් තියෙනවා මාත්. හතරක්. මම මාසුවක් දෙන්නේ. එපා ආසත් තියෙනවද? එපා මම කාඩ් එක ගියා. අදන. Let's go. යන්න. තාප් දීපු තැන්වල ඉන්නවද නැහැ කියලා දෙන්න. එහෙම ඉන්න මට ඒකල්ල අමක කියලා අවුල නැද්ද මම කියන්නේ අවුල නැහැ හරි එහෙනම් ඉතින් අපි අපේ ගමන ආයි පටන් ගමු කොහෙද යන්නේ මෙහෙද ඔව්
කොහෙද අපි වැස්සේ යන්නේ මේ? අපි යන්නේද? අපි යන්නේ රෝන්දේ. මේ මේක ලයිබ්‍රරි එකක්ද? ස්පේම. ලයිබ්‍රරි? ඔව්. වයි පාන. ඉවරයි. තනි මමට. අපි ඉස්සලා ආව පාර. නානි කොර.はいさん。ここも美味しい。これちょっとあれだよ、高い。高い。芸能人いっぱい来る。そうです。やめて。かわいいな。おとなしいねみんな。 ගලුසලින් නැති. මේ චොකෝලක් කැල්ල තියෙන මම ඩාංගල ගිහිල්ලා නේද? මේ චොකෝල් එකක් ඇවිල්ලා. මේක අල්ලග. ගිහිල්ලා වරින් මම. ෆයිනල් එක. ඒ වයින් දෙයක් තියෙනවනේ. ෆයිනල් එක. එයා ජෝඩන් දෙයක් තියෙනවා මගේ සයිස් එක නෙවෙයි නැත්තම් අරන් යනවා. මේ වැස්ස මේ ලේන්ස් එකට වතුර වැටිලා ඒක තමයි මාත් බැලුවේ. අද සමා වෙන්න කියලා මෙතන ඉවර කරමුද? හා? එහෙම කරන්න වෙන්නේ නේ කට්ටියට අපි අද ගොඩක් දේවල් පෙන්වන්න ඉතියේ. හරි හරි කියන්නේ. තමයි හරිම බාටයි. අපි මෙහෙම අද දැන්ට මේක දාලා අපි ආයි දයකෑම කරමු එක. ඉතින් අපි මොකද මේ අපි ඔය පැත්තට ඇවිදලා යනවා. වරෙන්කෝ ගෙවල් පැත්තට. ඊළඟ අම්බු. ගිහිල්ලා. මෙහෙම පොඩ්ඩක් මේ ඒ දැට්ටි ගිහිල්ලා බඩ ටික තියලා මම ඔබ එන්න. මේ මකට දාන්න. වැඩි ෆුල් ස්ටොප් කරලා මෙතනින්. ඔව්. මාදි. සමා වෙන්න කියනවා අද ඉතින් කට්ටියට මොකුත් පෙන්වන්න බැරුව ගියාම ලොකුවට. අපි කන දිහා බලන් හිටිය විතරයි ඔයගොල්ලෝ. ඔව්. එහෙම තියෙන අසහනයක් වෙනවා කිව්වද අසහනය ආවෙත් නැහැ. කොල්ලක් තිබ්බ අපිට. මේ වරෙන් ඌ ඇවිල්ලා කොල්ලොන්ට පොරු කියනවා වැඩින්. ඔව්. අසහනයන කොල්ලක් තිබ්බා ඉතින් එහෙම සීන් එකක් යන්නේ. කොහොමරි ඉතින් අපේ channel එක subscribe කරන්න. sorry අද මේ මම හිතන්නේ අද වීඩියෝ එක එච්චර මේගොල්ලන්ට ඉන්ටරෙස්ටිං වෙයි කියලා නේ. නේ. මොකද අපි කාලෙකින් තාම vlog එකක් කරන්න ආයි පටන් ගත්තේ මේ අපි තාම රෙඩි නෑ වගේ වෙලා. අපි ඕනේ මාර මේ සබකෝලේ. නියම් කැමරා එකට කතා කරද්දී උනත් හරිමනිය ලැජ්ජයි වගේ. දැන් ආයි පොඩ්ඩක් warm up වෙලා එන්න ඕනේ. ඒක තමයි සීන් එක නේ. ඔව් මේ කට්ටියත් එක්ක කතා කරන්න නැති මොකද අපි ගිය මාසේ පොඩ්ඩක් මේ බිසි වෙලා හිටියානේ. ඉතින් ඕගොල්ලොත් එක්ක අපි මේ කතා බහ කරලා දැන අඳුර ගන්නත් එක්ක ඉතින් මේ වගේ වීඩියෝස් උත් අපි ඉඳලා ඉట్లా කරනවා. අපේ ඩේලි දවසක අපි එළියට යද්දී උනත් ඕගොල්ලන් අපිත් එක්ක එක් කරගෙන යන්න. එහෙම නැත්නම් අපි අදාකමල මේ එහෙට මෙහෙට ඇවිද්දදී ඕගොල්ලොත් එක්ක ඕගොල්ලෝ බාන්න නැති. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ඕගොල්ලන්ටත් ගන්න පුළුවන් වෙනවා කියලා අපි හිතනවා. ඉතින් අපිත් එක්ක දිගටම එකතුලා ඉන්න. අපි මේ වගේ ඕගොල්ලන්වත් අපිත් එක්ක අපි යන තැන්වල හැම ගුබ්බායකම එක යන්නක් මේ හැම එකම නෙමෙයි ඉතින් යන්න පුළුවන් වෙලාවකනේ. ඒකනේ ඉතින් අපිත් එක්ක දිගටම එකතුලා ඉන්න. ජපාන්ට එන්න ඕන කට්ටියටත් එන්න ආස කට්ටියටත් මං කියන්නේ එන්න ඇවිල්ලා ඇත්තටම ගේමක් ගහන්න. ඉතින් මේ වගේ ආතල් ගන්නත් පුළුවන්. ඒ වගේම දුක් විඳලා වැඩ කරන්නත් ඕනේ. අනිවාර්යෙන් ආතල්ලාගේම තමයි දුකත් නෑ දත් කිව්වා. තියෙනවා. ඉතින් දත් කියනවා. එන්න. එහෙනම් අපි ආයිත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එතකන් ජය වේවා. බයි. ජය වේවා.